උපද අසක් සියලුම දෙනාට වෙනදා වගේම අදත් මගේ මාළුවේ YouTube channel එකට එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ සියලුම දෙනා සාදරයෙන් පිළිගන්නවා මාළුවන්ට ආදරය කරන ඕගොල්ලොන්ට අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටිකක් අමුතු මාළුවෙක් ගැන බුද්ධිමත් අතින් ඉහෙලින්ම ඉන්න ඒ වගේම water dog කියන නමින් හඳුන්වන උස්කා මාළුවා ගැන තමයි අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එහෙනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ උස්කා මාළුවා उसका मालुआ भी निज भीमी दिए चल के दकुन अमेरिका दकुन अमेरिका एमसन गंगा वाल तमाइ मेला स्वाभाविक परसर पीटला मे मालुआ सिक्लिन उलेटायात मालु इकनातर एग्रेसिव तीन कुड़ा कहली इन मालु इतमाइ मे उसका मालुआ इवागे कलिंग होगी बुद्धिमत्ता तेमुत कुड़ा कहल मालु मे मालुआ आदवन इट लोके हेम तेनम वगे कुड़ा प्रसिद्ध वेला इन मालु मे मालुआगे वर्गवलती कलश ये मालुआ हसीरी रटाव ये वागे देवादा मे मालुआ मेचर इकमेंट लोके पुरा प्रसिद्ध मे मालुआ ओट डोकन नम हदलती मे आगे बुद्धि बुद्धि हिंदा बुद्धि आती गुडा की मालुक्की ये वागे मे मालुआ अति करना गुडा तुवा मालुआ ये मालुआ लंगी मास्टरण यागे स्वामिया उदट मधुन मालु मे आट नितर क्या मदीन मे आगे होयला बनने इनवाना लंगट इनको मे आदनवा मे कऊदेदरकवागना इन बुद्धि कऊद के विन विन मधुर मे आट ये लुक बुद्धि तीन मालु अदवीन वेलपुले मे उसका माल वर्ग प्रधान सीन वर्ग हया दकी पुलवा ये अतर ब्लैक टाइगर उसका एलबिनो उसका पेलटेल उसका लेमन उसका सूपर रेड उसका इवागे कोपो उसका वगे प्रधान वर्ग हया दकीन पुल मे अलगे मे मिलगन मे अलगे मे वर्ग मे अलगे साइसेस ये वाट अणु मे अलगे मिलगन तेन पोले तन तीन पुल रटंग रटट प्रदेश प्रदेश विनाशीला तीन एतरमे उसका मालू दिगर गुड़ा कटी पेलमें मे आगे मे हसीरी रटाव इवागे मे आगे आहार रटाव इवागे दीवाल मे आगे तीन अनीत मालूं विना गति लक्षण हिंद इध मे मालू आदना मुंदर मदन मे आगे विशेष हकीिया तीन अभी मुनगदेट मे आगे टैंक की सैटअप कर मे मालू आप सैटअप कर टैंक दम्मट पास ये टैंक सैटअप याट ओन या कुहुमारी हद आगण इध मेक मिया मेल टाप आवे हकी आवक इक कोहेटिया उसका मालुआ एक अनिवार्य करण दे मम्मी हेमोगे इलाने मे मालुआ अति करना बोटम मेकट लोक गाल लेकिन उल ली क्याली वगे रिपोर्ट वगे देवल नुद्धम तारम होता है मुकद मे आई वे नस्कर ये वागे अंगे वेदीला याट तुवाल पुलवांग इवागता मे मुन विद्यट अग्रेसिव मालूना मे मालुआ एक्मेंट स्ट्रेस मालूक मे आ इन पारे मे आ जीवन टैंकियट आप आलती मालूतर ये मे आम स्ट्रेस बलना आप टैंकी बतुर मार कर मालुआ स्ट्रेस इतवा विलावट मे आम का पेगट विला मे आ गुडा किलावट इंड बल नहीं इध मेक मे आगे मे हसीरी रटा तीन एक गुडकाय भय ना मे मालू आसने पेला विंडी मेहमी नैके यागे हसीरी रटावे यागे स्वभाव हटी इधट यागे कति लक्षण पेन इवागे इलाट गुडकाय भय ना मे मालू आलाट आसनी पेला इन्नी का लिडवेलागे गुडकलाट हेम भय विंडपा मुकद यागे स्ट्रेस अतिगर गंडतम या हेमी स्ट्रेस नाट पास या विधीर हसीरी मैं उसका मालू आगे वर्धने मैं उद कैम दीला मैं उद वर्धन गुत आगे दुला दाहतर आगे वर्धने अतिर गंड पुलवा मे वर्धने
මෙයාට මෙයාගේ පරිසරයේ තියෙන දේවල් එයාගේ පරිසරය අපි හදලා දෙන විදිහත් එක්ක එයාට දෙන ආහාරත් එක්ක තමයි ලොකු වර්ධනයකට මෙයා යව ගන්න පුළුවන් වෙන. ඉතින් මේ වගේ මේ වර්ධනයත් එක්ක මෙයාට අනිවාර්යෙන් එයාට සුදුසු පරිසරයක් හදලා දෙන්න ඕන. එහෙම නැතුනොත් එයාගේ වර්ධනය අපි හිතනකටත් එඩිය අඩු වෙන්න පුළුවන්. ඒ වගේම එයාගෙන් අපි බලාපොරොත්තු වෙන ලස්සනත් නැති වෙලා යන්න පුළුවන්. සාමාන්‍යයෙන් තනි ඔස්කා මාළුවෙට ගැලුම් 55ක් හෝ ඊට වැඩි ටැංකියක් අපිට දෙන්න පුළුවන් නම් මේ මාළුවාගේ විශාල වර්ධනයක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම හොඳ අලංකාරවත් මාළුවෙක් මේ අපිට ජීවත් කරව ගන්න පුළුවන්. ඒ වගේ හොඳ ඉඩක් එයාලට ලබා දෙන්න පුළුවන්. ඉතින් මෙයාගේ ජලය ගැන බැලුවොත් ජලයේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 25 28 වගේ තමයි මෙයාට අවශ්‍ය කරන්නේ. ඉතින් ඒ උෂ්ණත්වයේ ඇති කරන්න පුළුවන් මාළුවෙක් නිරෝගීවත්ව ජීවත් කරව ගන්න අපිට පුළුවන්. ඒ වගේ මෙයාගේ ජලයේ pH එක 6-7 මේ මට්ටමේ තියාගන්න ඕනේ. ඒ වගේම යාළුනේ මේ මාළුවට අනිවාර්යයෙන් වෝටර් ක්වොලිටි එක නම් බලන්න ඕනේ. මොකද මේ මාළුවා පිරිසිදු ජලයේ ඉන්න මාළුවෙක්. ඉතින් මෙයාට ඇත්තටම අපි නිවැරදි ආකාරයට වෝටර් චේන්ජ් කරලා හොඳ ෆිල්ටරේෂන් එකක් දුන්නේ නැත්නම් වතුර අපිරිසිදු වුණොත් මන්න මෙයාට ලෙඩේ එන්න පුළුවන්. ඉතින් මේ මාළුව ඇති කරන කෙනෙක් අනිවාර්යයෙන්ම වෝටර් ක්වොලිටි එක ගැන දෙපාරක් හිතන්න. මේ මාළුවාගේ ආයු කාලය ගත්තොත් මේ මාළුවට හොඳ සැලකිල්ලක් වගේම හොඳ වටපිටාවක් දීලා සුදුසු පරිසරයක් හදලා දුන්නොත් අපිට මේ මාළුවා අවුරුදු 10ක් 15ක් වගේ ලොකු කාලයක් ජීවත් කරව ගන්න පුළුවන්. මේ මාළුවාගේ ටැංක්ස් මේට්ලා ගැන කතා කරුත් එහෙම ඇත්තටම මේ ඔස්කා මාළුවා මාංශ භක්ෂක ඒ වගේම ඇග්‍රෙසිව් අතින් ඉහළම මාළුවෙක්. මේ ඔස්කා මාළුව ඇති කරනවන අනිවාර්යෙන් මේ ඔස්කා මාළුවත් එක්ක සික්ලිඩ් මා කුලේ මාළුව තමයි ඇති කරන්න ඕන. ඒක මොන්ස්ටර් මාළු තමයි මේ මාළුවත් එක්ක ඇති කරනවා නම් හොඳ. ඒක ඔස්කා මාළුම ප්‍රශ්නයක් නෑ. නැත්නම් මොන්ස්ටර් කුලේට ආත් මාළුවෙක් තමයි ඇති කරන්න ඕනේ. මොකද පොඩි මාළු අනිවාර්යෙන් මේ ආහාරයට ගන්නවා. ඒකද මම කවදාවත් දන්න එනම් දන්නවා නොදන්න එක්කෙනෙක්ට කියන්නේ පොඩි මාළු මෙයාගේ ඉන්න ටැංකියට පෙන්නන්නවත් එපා. මොකද මේ මාංශ භක්ෂකින්ද අනිවාර්යෙන් මේ මාළු මෙයා ආහාරයට ගන්නවා. මේ ඔස්කා මාළුවගේ ආහාර ගැන බැලුවොත් මේ ඔස්කා මාළුවා මාංශ භක්ෂක මාළුවෙක්. ඉතින් මෙයා මාංශ භක්ෂක වුණාට මෙයා පොඩි කාලේ ඉඳන් පෙලට් වලට පුරුදු කරගත්තොත් පෙලට් එක මෙයාට සජීවී ආහාර දෙන්න පුළුවන්. ඉතින් මෙයාට ඉස්සෝ සාලියෝ චිකන් හාට් ඒ වගේ දේවල් දුන්නොත් එහෙම විත බලාගෙන ඉති මෙයාගේ ලොකු වර්ධනයක් දැක ගන්න පුළුවන්. මේ ඔස්කා මාළුවාගේ අභිජනනයේ බැලුවොත් මේ මාළුවා බිත්තර වලින් පැටව බිහි කරන මාළුවෙක්. ඉතින් මේ මාළුවන් ගැන කියනවා නම් මේ මාළුවන්ගේ ගෑනු සතා පිරිමි සතා ඇත්තටම අපිට පෙනුමින් හොයන්න අමාරුයි. ඉතින් මේ මාළුවා ඇති කරන අය දන්නවා, මේ මාළුවා බ්‍රීඩ් කරන අය දන්නවා, මෙයාලගේ ගෑනු සතා පිරිමි සතා හොයාගන්න එයාලා මාළු 6-7 දෙනෙක් එකට දාලා එහෙම දාලා මෙයාලා ඉන්නකොට තමයි මෙයාලා එයා වෙලා එයාලා කපල් වෙලා වෙනම තැනින් තැනට මේ ගිහිල්ලා ඉන්නේ. ඉතින් එහෙම වුණාට පස්සේ තමයි මෙයාලගේ ගැහන් සතා පිරිමි සතා කවුද කියලා අපිට හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මාළුව අවුරුද්දකට දෙපාරක් වගේ බිත්තර දානවා. ඉතින් මැලේ පැටවු ඉන්න එයා එකක් ළඟට අපි ඇඟිල්ල දැම්මත් මෙයාලා ලොකු ඇග්‍රෙසිව් එකක් පෙන්නනවා. ඉතින් මේ මාළුවාගේ විශේෂම මෙයා බලා ගන්න ඕන දෙයක් තියෙනවා. මෙයාට ඉක්මනට මේ හෝල් ඉන් ද හෙඩ් කියන රෝගේ වැළඳෙනවා. ඒ කියන්නේ මෙයාගේ ඔළුවේ තුවාල වෙන එක. ඒ වගේම මෙයාට වයිට් ස්පොට් එන්නත් පුළුවන්. ඉතින් මේ හැම දෙයකටම මේ වෝටර් ක්වොලිටිය අපි මෙයාට හදලා දෙන පරිසරයේ තියෙන පිරිසිදුභාවය ඒදවල එක තමයි මේ ලෙඩ මෙයාට එන්නේ. ඉතින් මේ මාළුවා ඇති ගන්න කෙනෙක් ඉන්නවා නම් දාවධානයෙන් ඉන්න. මොකද මේ වගේ ඕලින්ද වගේ රෝගයක් හැදුනොත් ඒකට ප්‍රතිකාර කරන්න අපිට පවා වුණොත් ඒක මේ මාළුවාට මරණය වුණත් ගෙනත් දෙන්න පුළුවන් රෝගයක්. ඉතින් මේ හැම දෙයකටම ඇක්වරියම් වල බේත් තියෙනවා. ඉතින් මේ රෝගයක් වැළඳිච්ච ගමන්ම අපි මේක දැක්කොත් ඒකට බේත් කරොත් අනිවාර්යෙන් අපිට ඒ ලෙඩ හොඳ කරගන්න පුළුවන් වෙනවා. ඉතින් යන්නේ මේ ඔස්කාගේ මාළුවා ගැන මම
ස්කමාලෝ හදන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට සාමාන්‍ය වශයෙන් දල වශයෙන් තමයි මේ ස්කමාලෝ ගැන මම ඔයාලත් එක්ක මේ කතා කරේ. ඒ කියන්නේ කතා කරන්න ගොඩාක් කරුණු මේ මාළුවත් එක්ක තියෙනවා ඒක ලොකු සංකීර්ණ පාඩමක් වෙනවා. ඉතින් සාමාන්‍ය හෝ මම මේ දැනුමක් දුන්නේ මේ ස්කමාලෝ හදන්න කලින් මෙයාට දෙන්න ඕන වටපිටාව මෙයාගේ ඇසිරීම එයාගේම මෙයාට අපි කොහොමද මෙයා බලා ගන්න ඕන කියන අවබෝධය තමයි මම මේ වීඩියෝ එකකින් අරගෙන ආවේ. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මම ඉස්සරහටත් මේ වගේ මාළුව ගැන කියන වීඩියෝ බලන්න notification bell එකක් click කරලා තියාගන්න. තියන්නේ. ආයෙත් දවසක මේ වගේ මාළුවෙක්ගේ වීඩියෝ එකකින් අපි හම්බෙමු. ඒ වල හැමෝටම සුබ දවසක්.